සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා ඔයාලා හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්න විනාඩි 5ත් එක්ක. ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ අපි හැමෝම ගොඩක් ආදරය කරන ක්‍රීඩාවක්. ඉතින් ඔයාලා ගොඩක් ආස කරන වර්තමාන ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ තරු 12ක් පිළිබඳ විස්තර ටිකක් අපි අද ඔයාලට අරන් ආවා. වීඩියෝ එක ඉවර වෙනකම් අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරන ගමන්ම අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාගේ phone එකට notification එකක් ගෙන්න ගන්නත්. ඉතින් අපේ Facebook page එකට like කරන්න අමතක කරන්නත් එපා. ඉතින් page එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. වනිදු හසරංග තමත් වයස 23ක් වන වනිදු හසරංග 2017 ජූලි 2 වෙනි දින සිම්බාබ්වේ කණ්ඩායමට එරෙහිව එක් දින ජාත්‍යන්තර තරගයකින් තමයි ක්‍රිකට් ක්‍රීඩාවට පිවිසුනේ. වර්තමාන ශ්‍රී ලංකා කණ්ඩායමේ තුන් ඉරියව්වෙම කැපී පෙනෙන දස්කම් පෙන්වන ක්‍රීඩකෙක් විදිහට තමයි අපිට වනිදුව හඳුන්වන්න වෙන්නේ. කුසල් මෙන්ඩිස් 2015 ඔක්තෝබර් 22 බටහිර ඉන්දිය කොදෙව්වන්ට එරෙහිව ටෙස්ට් තරගයකින් තමයි කුසල් මෙන්ඩිස් තමන්ගේ ක්‍රිකට් ජීවිතය ආරම්භ කරන්නේ. තාමත් අවුරුදු 25ක් වන කුසල් මෙන්ඩිස් පිතිකරුවෙක් විදිහට කෙටි කාලයකින් ගොඩක් දස්කම් පෙන්වපු ක්‍රීඩකයෙක්. දසුන් ශානක ඉතින් දසුන් තමන්ගේ ක්‍රිකට් ජීවිතය ආරම්භ කරේ 2016 මැයි 19 එංගලන්තයට එරෙහිව පැවති ටෙස්ට් තරගයකින්. දැනට වයස අවුරුදු 29ක් වන දසුන් වර්තමාන ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ 20 නායක වශයෙන්ද කටයුතු කරනවා. Dananjaya Silva 2015 ජූලි 30 පාකිස්තානයට එරෙහිව T20 තරඟාවලියකින් තමයි ධනංජය තමන්ගේ ක්‍රිකට් ජීවිතය ආරම්භ කරන්නේ. දැනට වයස අවුරුදු 29ක් වන ධනංජය පිතිකරුවෙකු වගේම පන්දු යවන්නෙකුගේ වගකීම තමන්ගේ කණ්ඩායමට නොඅඩුව ලබා දෙන ක්‍රීඩකයෙක්. Danushka Gunathilaka බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායමට එරෙහිව 2015 නොවැම්බර් 1 වෙනි දින පැවති එක් දින ජාත්‍යන්තර තරගයකින් ක්‍රිකට් ක්‍රීඩාවට පිවිසුණු ධනුෂ්කට දැනට වයස අවුරුදු 29යි. වර්තමාන ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භක පිතිකරුවෙකු වශයෙන් ඉතාමත් හොඳින් ලකුණු අතරට පැමිණෙන ක්‍රීඩකයෙකු විදිහට ධනුෂ්ක ගුණතිලකව හඳුන්වන්න පුළුවන්. කුසල් ජනිත් පෙරේරා 2013 ජනවාරි 13 ඕස්ට්‍රේලියාවට එරෙහිව පැවති එක් දින ජාත්‍යන්තර තරගයකින් තමයි තමන්ගේ ක්‍රිකට් ජීවිතය පටන්ගෙන තියෙන්නේ. දැනට අවුරුදු 30ක් වන කුසල් ජනිත් පෙරේරා ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භක පිතිකරුවෙකු වශයෙන් මෙන්ම කඩළු රකින්නෙකු වශයෙන්ද ක්‍රීඩා කරනවා. Dinesh Chandimal 2010 අප්‍රේල් 30 නවසීලන්තයට එරෙහිව පැවති T20 තරඟාවලියකින් තමයි දිනේෂ් චන්දිමාල් ක්‍රිකට් ක්‍රීඩාවට පිවිසෙන්නේ. 31 හැවිරිදි දිනේෂ් චන්දිමාල් පිතිකරුවෙකු වශයෙන් මෙන්ම කඩළු රකින්නෙකු වශයෙන්ද කණ්ඩායමට විශිෂ්ට දායකත්වයක් ලබා දෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වය දරා තිබෙන අත්දැකීම් බහුල ක්‍රීඩකයෙක්. තිසර පෙරේරා 2009 දෙසැම්බර් 24 ඉන්දියාවට එරෙහිව එක් දින ජාත්‍යන්තර තරගයකින් ක්‍රීඩාවට පිවිසෙන තිසර පෙරේරා වරක ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වයේද දරා තිබෙනවා. තුන් ඉරියව් ක්‍රීඩකයෙක් වශයෙන් තමන්ගේ දායකත්වයේ කණ්ඩායමට ලබා දෙන තිසර පෙරේරාට දැනට වයස අවුරුදු 31යි. Dimuth Karunaratne එංගලන්තයට එරෙහිව 2011 ජූලි 9 වන දින පැවති එක් දින ජාත්‍යන්තර තරගයකින් තමයි දිමුත් කරුණාරත්න ක්‍රිකට් ජීවිතය ආරම්භ කරන්නේ. වයස අවුරුදු 32ක් වන දිමුත් කරුණාරත්න වර්තමාන ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ටෙස්ට් සහ එක් දින කණ්ඩායම්වල නායකයා. ඉසුරු උදාන
2009 ජූනි 8 වන දින ඕස්ට්‍රේලියාවට එරෙහිව පැවති T20 තරගයකින් තමයි ඉසුරු උදාන ක්‍රිකට් ක්‍රීඩාවට පිවිසෙන්නේ. ඉතින් ඉසුරු උදාන කියන්නේ දක්ෂ පන්දු යවන්නෙක් වගේම පිතිකරුවෙකුගේ වගකීමද කණ්ඩායමට අවශ්‍ය මොහොතේ ලබා දෙන දක්ෂ ක්‍රීඩකයෙක්. Angelo Mathews 2008 දෙසැම්බර් 31 සිම්බාබ්වෙට එරෙහිව පැවති එක්දින ජාත්‍යන්තර තරගයකින් ක්‍රිකට් ක්‍රීඩාවට පිවිසෙන ඇන්ජලෝ මැතිව්ස්ට මේ වන විට වයස අවුරුදු 33යි. තුන් ඉරියව් ක්‍රීඩකයෙකු වශයෙන් විශිෂ්ට දක්ෂතා දක්වූ ඇන්ජලෝ මැතිව්ස් ක්‍රිකට් විචාරකයන් පවසන පරිදි මෑත කාලයේ බිහි විශිෂ්ට නායකයෙකුද වනවා. ලසිත් මාලිංග ඕස්ට්‍රේලියාවට එරෙහිව 2004 ජූලි 1 වෙනි දින පැවති ටෙස්ට් තරගයකින් තමයි ලසිත් මාලිංග තමන්ගේ ක්‍රිකට් ජීවිතය ආරම්භ කරේ. යෝක කිං නැමැති අනුවර්ත නාමයෙන් හඳුන්වන ලසිත් මාලිංග වැඩිම හැට්‍රික් ප්‍රමාණයක් දවාගත් ක්‍රීඩකයන් අතර පෙරමුණේම පසුවන ක්‍රීඩකයා. ඉතින් අපේ මාලිංග ලබාගත් හැට්‍රික් ප්‍රමාණය හැට්‍රික් 5ක්. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ T20 කණ්ඩායම් නායක වශයෙන් කටයුතු කරන අපේ යෝක කින්ට දැනට වයස අවුරුදු 37යි. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඊළඟ එපිසෝඩ් එක ගන්න අපි ඉක්මනට මෙන්න පරිස්සමින් ඉන්න.